ජන ආරක්ෂාව පිළිබඳ අමාත්‍යාංශ වැය ශීර්ෂයේදී කරුණු කිහිපයක් ඉදිරිපත් කරන්න අදහස් කරේ. ඉතාමත් වැදගත් මේ වෙලාවේදී අපේ රටේ බොහෝ කාර්යයන් සඳහා එම අමාත්‍යාංශයන් දෙකේ සිද්ධ වෙන මැදිහත් වීම ගැන. මම ආරම්භයේදී යම් මේ ත්‍රිකුණාමලේ සිද්ධිය පිළිබඳව මේකට ආందోලනය තුඩු දීලා තිබෙන නිසා විශේෂයෙන්ම අපි දන්නවා අපේ රටේ ජාතිවාදී ප්‍රවණතාවයන් විවිධ අවස්ථාවල විවිධ මුහුණුවරින් පැන නගිනවා. එතකොට ආණ්ඩුවකට එරෙහිව අද අපේ ඉතිහාසය ආණ්ඩු වැටුණු ඉතිහාසය බැලුවොත් දූෂණ විරෝධය මත දූෂණය කරලා තිබෙන ඊට එරෙහි බලවේග වැටිලා ආණ්ඩු වැටිලා තියෙනවා. එහෙම අපේ ආණ්ඩුවට චෝදනාවක් එල්ල කරන්න බෑ. ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රශ්න කේන්ද්‍ර කරගෙන විශේෂයෙන්ම 94 දී එතෙක් තිබුණු ආණ්ඩු බිඳ වැටෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදය කේන්ද්‍ර කරගෙන ඒ ප්‍රශ්නෙන් අපිව චෝදනාවට ලක් කරන්න බැහැ. සමහර ආණ්ඩු වැටිලා තියෙනවා 2000 මෑත කාලේ ආණ්ඩු වැටෙන ආර්ථික ප්‍රශ්න කේන්ද්‍ර කරගෙන එහෙම කේන්ද්‍ර කරගෙනත් මේ ආණ්ඩුව එරෙහිව චෝදනාවක් එල්ල කරන්න බැහැ. ඒ නිසා සියලු සාධනීය ප්‍රජාතන්ත්‍රවාදී විනාශ කරනවා නම් ඒකට එරෙහිව සටන සාධනීය. වංචා දූෂණ කරනවා නම් ඒකට එරෙහිව සටන සාධනීය. ආර්ථිකය බිඳ වැටෙනවා නම් ඒකට එරෙහිව සටන සාධනීය. ඉතින් කිසිදු සාධනීය සටන් පාඨයක් මේ පරාජිත දේශපාලන බලවේග වලට ඉතුරු වෙලා නෑ. ඒ නිසා පරාජිත බලවේගවල අරමුණ බවට පත් වෙලා තිබෙන්නේ එම සාධනීය සටන් පාඨ නැති වෙනකොට, සාධනීය බලවේගයක් ගොඩනැගීමට ඉඩකඩක් නැති වෙනකොට ඒගොල්ලන්ගේ අවස්ථාව බවට පත් වෙලා තිබෙන ජාතිවාදී අවස්ථාවක් නිර්මාණය කර ගැනීම. ඒ නිසා පොලිසිය නීතිය වගේම මේ වගේ ප්‍රශ්නවලදී මෙන්න මේ පිළිබඳව අවධානය යොමු කළ යුතුයි. නීතිය වගේම ඒ නීති ඉටු කිරීම හරහා ඇතිවිය හැකි සමාජ කැළඹීම් පිළිබඳවත් අවධානයෙන් තමයි නීතිය ඉටු කළ යුතු වන්නේ. සමහර ක්ෂේත්‍ර තියෙනවා අපිට නීතිය, නමුත් සමහර ක්ෂේත්‍රවල ඒ හා බැඳුණු දේශපාලන ක්‍රියාකාරකම් පිළිබඳ සැලකිල්ලට භාජනය කළ යුතුයි. මේ ප්‍රශ්නයේදී දැනටමත් මම අමත් ආරක්ෂක ලේකම්තුමා, මහජන ආරක්ෂාව පිළිබඳ ලේකම්තුමාට කිව්වා නිශ්චිත අපිට වාර්තා කරන්න කියලා, මොකද්ද සිද්ධ වුණේ කියලා වාර්තාවක් එවන්න කියලා මම වාර්තාවක් ඇඳවලා තියෙනවා. ඒ වගේම මේ මහජන ආරක්ෂාව පිළිබඳ අමාත්‍යතුමා මේ ආරක්ෂාව පිළිබඳව මේ බුදු පිළිමය වැඩමවුවා කියන තර්කය ගෙනාවේ 11:40ට ත්‍රිකුණාමල ඒ අදාළ පොලිස් ස්ථානයේ මේ බුදු පිළිමය පොලිසියට වැඩම කිරීම පිළිබඳ දාලා තිබෙන සටහන තිබෙනවා. අර පොතේ නෝට් එකක් දානවා. ඒ නෝට් එක ඉතා පැහැදිලිව තිබෙනවා ආරක්ෂාව සඳහා තමයි මේ බුදු පිළිමය මෙතෙන්ට වැඩම වුවේ කියලා. ඒක මා ගාව තිබෙන, මට අවශ්‍ය නම් ඒක ටේබල් කරන්න පුළුවන්. තමුන්නාන්සේලා දැනගන්න පොලිස් පොතේ සටහන. ඒතර ඒක තමයි කිව්වේ. හැබැයි ඊළඟ තියෙන්නේ මොකද්ද? හරි, ඒක ගෙනාවා. ඊට පස්සේ තියෙන්නේ මොකද්ද? ඊට පස්සේ තියෙන්නේ මේ බුදු පිළිම වහන්සේ පොලිස් ස්ථානයේ වැඩම කරලා තිබෙනවා නම් ඊළඟ මේ ගැටුම වෙන්නේ පොලිසිය සහ ඒ ඔය ජාතිවාදී කණ්ඩායම අතර. ඒක තමයි ඒගොල්ලන්ට තිබුණ හොඳම අවස්ථාව. ඒ නිසා තමයි නැවත එතෙන්ට බුදු පිළිමේ වඩම්මවලා ඒ අවශ්‍ය වෙන ආරක්ෂාව ලබා දීලා තිබෙන්නේ. දැන් ප්‍රශ්නේ තියෙනවා අධිකරණේ. ඊට පෙර ඊයේ දිසාපති කාර්යාලය සාකච්ඡාවක් පැවැත්විලා මෙතන ඔබ කියු පරිදිම මේකට පැරණි ඔප්පුවක් තිබෙනවා 2013 වගේ, 2014 ලබා දීපු ඔප්පුවක් තිබෙනවා. ඔව්, බලපත්‍රයක් තිබෙනවා. නමුත් මේක කිසිසේත්ම එතැන් සිට දැන් අපි මේක විහාරස්ථානයක් ලෙස හැඳින්වුවට එතැන් සිට විහාරස්ථානයක් ලෙස මේක මෑත කාලේ භාවිතා වෙලා නෑ. මේක භාවිතා වෙලා තියෙන යම් ආපන ශාලාවකට පාවිච්චි වෙලා තිබෙනවා. ඒ ආපන ශාලාවේ ඉදිකිරීම පිළිබඳ ප්‍රශ්නයක් පැන නැගිලා ඒ ආපන ශාලාවේ නීති විරෝධී ඉදිකිරීම් තියෙනවා කියලා ඒ ආපන ශාලාව, නීති විරෝධී ඉදිකිරීම් ඉවත් කිරීම පිළිබඳව මේ වෙරළ සංරක්ෂණ අධිකාරියේ අධ්‍යක්ෂ ජනරාල්වරයා නියෝගයක් ලබා දීලා තිබුණා. ඒ නියෝගයට විරුද්ධව අභියාචනයක් කරලා තිබුණා පරිසර අමාත්‍යාංශයට. පරිසර අමාත්‍යාංශ ලේකම්වරයාත් මෙය ඉවත් කළ යුතුයි කියන ස්ථාවරය සඳහන් කරලා තිබුණා. ඊට පස්සේ පොලිසියත්, වෙරළ සංරක්ෂණ අධිකාරිය මාර්ග මේ නාගරික සංවර්ධන අධිකාරියත් එක්ක පැවැත්වුණු සාකච්ඡාවකදී හාමුදුරුවන් වහන්සේ ඉල්ලා තියෙනවා තව සතියක කාලයක් දෙන්න. උන්වහන්සේ අපේක්ෂා කරන මේක අභියාචන අධිකරණයට යන්න සතියක කාලයක් දෙන්න කියලා. කාලෙ දෙනවා. ඒ කාලේ ගත වෙන්නේ 14 වෙනිදාට. හැබැයි 14 වෙනිදා ඒ කාලේ ගත වෙලා තිබෙනකොට තමයි 16 වෙනිදා තමයි මේ සිද්ධිය පැන නගින්නේ. එතකොට මේක ආගමික ස්ථාන පිහිටවීම වගේම වෙනත් කතාවකුත් මේක ඇතුලේ තියෙන බව පේනවා. මොකද. දැන් අපි එතන විහාරස්ථාන භූමියක් කියලා හැඳින්වුවාට පොදු ජනතාව හිතන්න පුළුවන් මෙතන විහාරයක් තිබුණා නෑ. විහාරස්ථාන හාමුදුරුවන් වහන්සේට හිමිකමක් සහිත ඉඩමක් තිබුණා. නමුත් එතන ආගමික වතාවක් කරන ස්ථානයක් තිබුණේ නෑ. ඕක තමයි ඇත්ත කතාව. ඊට පස්සේ සිද්ධිය වුණාට පස්සේ දිසාපති කාර්යාලය සාකච්ඡාවක් තිබුණා. දිසාපති කාර්යාලය සාකච්ඡාවේදී එකඟතාවයකට ආවා. මෙතන නියමිත මිනින්දෝරුවෙක් දාලා මේ ඉඩම බෙදලා ඉඩම හරියටම මැනුම් කටයුතු කරලා වෙරළ සංරක්ෂණයකට අයිති කොටස කෝකද ඒක එහාට නම් කරලා දෙන්නත් පන්සලට අයිති භූමිය නම් කරලා දෙන්නත් සාකච්ඡාවකට ආවා ඊයේ. නමුත් ඒ සාකච්ඡාවෙන් තමයි අර පරණ නඩුවත් එක්ක අධිකරණය මේක ආවා. අධිකරණයේදී දැන් දීලා තියෙන නියෝගය තමයි අලුත් ඉදිකිරීම් කිසිවක් කරන්න එපා. තිබෙන ඉදිකිරීම් ඉවත් කරන්නත් එපා. අධිකරණයෙන් තීන්දුවක් ලබා දුන්නාට පසුව අපිත් ඉන්න ස්ථාවරය පන්සලට හිමි භූමිය වෙන් කරලා දුන්නාට පස්සේ ඒකේ ඒ අදාළ වැඩ කටයුතු කරන්න පුළුවන්. ඔව්. ඔව්. හැබැයි දැන් තියෙන්නේ මොකද්ද? දැන් ඇත්තට ගත්තොත් මේ ප්‍රශ්නය අවසන්. අධිකරණ නියෝගයක් ලබා දීලා තියෙනවා නැවත අලුත් ඉදිකිරීම් කරන්න එපා බුදු පිළිම වහන්සේ වැඩම ඉන්න. අලුත් ඉදිකිරීම් ඊට පස්සේ අපි නිරාකරණය කරලා මේ දේ බේරලා දෙන්නම් කියලා. දැන් තවත් නටන්නේ ඇයි? නෑ මම මේ කියන්නේ දැන් නටන්නේ මොකටද? මේ මෙතන තමයි තියෙන ප්‍රශ්නේ. එතකොට තමයි මේකේ අවශ්‍යතාවය තිබුණේ අර ජාතිවාදී කණ්ඩායම්. මේක දැන් අර අවස්ථාවක් මතු වුණා ගිනි තියන්න පුළුවන් හනුමා වලිගෙට ගිනි තියාගත්තා වගේ නේද? පොඩි හනුමා ගිහිල්ලාද කොහෙද? හරිද? හරිද? ගිහිලා දැන් මොකද කරන්නේ? මේක හැමතැනම ගිනි තිය තියෙනවා. මේක ඇත්ත කතාව. හරිද? ඒ නිසා අපි තාමත් ශක්තිමත් ස්ථාවර මම පසුවත් කියන්නම් මේ ජාතිවාදයට නම් ඉඩ දෙන්නේ නෑ. ඒකේ හැම මහත්තයම තේරුම් ගන්න. මම නෙවෙයි. මේ රටේ බෞද්ධ ජනතාව ඉඩ දෙන්නෙත් නෑ. හරිද? මේ රටේ හින්දු, කතෝලික, මුස්ලිම් පොදු ජනතාව ජාතිවාදයට ඉඩ දෙන්නේ නෑ. හරිද? ඒ නිසා කවුරු හරි උත්සාහ කරනවා නම් නැවත පැරණි ජාතිවාදී නාඩගම් මේ රටේ ඇති කරන්න ඒක ඉතිහාසයේම විතරයි. මේ මහතුරු හොඳට තේරුම් ගන්න ඕන. ඒක වර්තමානයක් නෙවෙයි, ඒක අනාගතයක් නෙවෙයි. අපේ රටේ අනාගතයේ දේශපාලන න්‍යාය පත්‍රය ජාතිවාදී මත ලියවෙන්නෙත් නැති බව, වර්තමාන දේශපාලන න්‍යාය පත්‍රය ජාතිවාදයෙන් ලියවෙන්නෙත් නැති බව ඒ මහතුරු තේරුම් ගන්න ඕන. හරි. ඒ නිසා ඒක තමයි සිද්ධිය. මා විශේෂ.